අදත් ඔයගොල්ලන් ගොඩාක් සතුටින් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද තව room makeover video එකක් තමයි ගේන්නේ. මොකද මම හරිම ආසයි ලස්සනට ගෙදර rooms පිළිවෙලකට arrange කරන්න, especially guest ලා එනකොට. ඉතින් අපේ ගෙදරටත් මගේ ගොඩාක් ළඟ ඉස්කෝලේ කාලේ යාළුවෙක් එනවා. මේ සතියේ ඒගොල්ලන් මෙල්බර්න් වල ඉඳලා එන්නේ. ඉතින් මම මේ room එක අපේ උඩ තටුවේ තියෙන master bedroom එක තමයි මේක ලස්සනට මම වෙනස් කරන්නේ කොහොමද කියලා ඔයාලත් එක්කත් share කරගන්න තමයි හදන්නේ. ඉතින් මාත් එක්ක එකතු වෙලා ඉන්න මේ වීඩියෝ එක පුරාවටම අපි කොහොමද මේ room එක ලස්සන කරන්න කියලා guestලට comfortable විදියට ඒගොල්ලන් ආස හිතන විදියට මම කොහොමද මේ room එක ලස්සනට arrange කරන්න කියලා මම ඔයාලත් එක්ක අද share කරගන්නවා. එහෙනම් රැඳිලා ඉන්න. අපි බලමු මම මොනවද කරන්න කියලා. මේ room එකේ තියෙන්නේ queen size bed එකක්. ඉතින් මේකට අපි queen covers දාලා pillows දාලා ලස්සනට හදමු. මම චූට්ටක් විතර අස් කරා මේ site මෙතන තියෙන මේ tall boy එක ඒක උඩ පොඩක් arrange කරා. ඊට පස්සේ මේ තියෙන අනිත් bedside tables එක දැන් මම ඊයේ shopping ගියා. ගිහිල්ලා ඕන කරන බඩු අරගෙන ආවා. ඉතින් මම මේ ඔයාලට ගෙනල්ලා පෙන්නන්නම් මම මොනවද ගෙනාවේ කියලා. ඊට පස්සේ අපි බලමු මම කොහොමද මේ room එක ලස්සනට එයාලට ආස හිතෙන විදියට arrange කරන්න කියලා. හරි දැන් මම ඔක්කොම බඩු ටික අරගෙන ආවා. දැන් ඒවා ඔක්කොම මම මෙතන බිම තියලා තියෙන්නේ. මේක හරිම cute baskets set එකක් මම මේකත් use කරනවා room makeover එකට. මේ තියෙන්නේ මම ගෙනාවු quilt එක. queen size quilt. pillows ගෙනාවා මම. එහෙනම් පටන් ගමු කාමරේ පිළිවෙල කරන්න. ඉස්ලා ගෙදරට එනකොට දැන් අපි උනත් දැන් යාලා අපේ ගෙදර ඉන්නව දවස් කිහිපයක්. දවස් 4ක් ඉතින් ඒගොල්ලන් මෙල්බර්න් වල ඉන්නේ. ඉඳලා තමයි මෙහෙ එන්නේ. ඉතින් එහෙනම් ටිකක් සීතලයි. හැබැයි මේ දවස්වල පොඩ රස්නේ මම හිතන්නේ. මෙහෙ චුට්ටක් සීතලයි මේ දවස්වල. හැබැයි හෙට ඉඳලා මම හිතන්නේ හෙට ඉඳලා පොඩ්ඩක් රස්නේ මෙහෙ 27 මම හිතන්නේ Thursday. ඉතින් ඒ වුණාට රැට මෙහෙ සීතලයි පිළේ පන්දරට සීතලයි. ඉතින් ගෙදරකට guestලා එනකොට ඒගොල්ලන්ට ගොඩක් comfortable විදියට ඉන්න තියෙන්න ඕන. යාළුවා හොටෙල් එකකට නෙවෙයි ඉන්නේ අපේ ගෙදර ඉන්නේ. ඉතින් එතකොට ඒගොල්ලන්ට හැම දෙයක්ම පහසු වෙන විදියට ගොඩක් ලස්සනට රිලැක්ස් වෙන විදිහට ලං හොලිඩේ එකක් ගත කරන්න එන්නේ. ඉතින් ඒ විදිහට යාළුවාට ආස හිතෙන විදිහට තමයි මම මේ room එක arrange කරන්නේ.
හරි දැන් මේ quilt cover එකට අපි pillow cases දාලා ඉවරයි. අපිට දැන් තව pillows දැන් සාමාන්‍යයෙන් 2 pillows එක්කෙනෙකුට තියන්න ඕනනේ bed එකේ. එතකොට මම අලුතෙන් ගෙනාපු පොඩි size pillows දෙකට මම මෙන්න මේ matching color එකකින් තමයි pillow cases දාගන්නේ. මම දැන් බෙඩ් එක arrange කරගෙන ඉවරයි. මම කැමති විදියට පිලෝස් තියලා ලස්සනට ක්විල්ට් එක ෆෝල්ඩ් කරලා මේ හදන්නේ මම ගෙනාපු ඉතුරු බඩු පිළිවෙලකට කාමරේ ඩෙකොරේට් කරන්නයි. කාමරය ඇතුලේ arrange කරගන්න. ඉතින් මම shampoos, conditioners, body wash, soap එහෙම ගෙනාවා. ඒගොල්ලන්ට පාවිච්චි කරන්න towels, hand wash, candles, ඒ වගේම ඔය පොඩි decorative items, ඒ වගේම shower caps, toothpicks, cotton buds, ඒ වගේ පොඩි items මම ගෙනාවා පාවිච්චි කරන්න. ඒ වගේම මම ඔයාලට කලින් පෙන්නුවේ ලස්සන basket එකක්. ඒකට තියන්න පොඩි chocolate එකක්, ඒ වගේම තව sweets. එතකොට අර ඒගොල්ලත් එක්ක චූටි බබෙක් කෙනා එයාට සෙල්ලම් කරන්න චූටි toys, ඒ වගේ චූටි දේවල් ටිකකුත් මම ගෙනාවා. එතකොට ඒගොල්ලන්ට room එකට ආවම ඒගොල්ලන්ව surprise වෙනවා. මෙහිම ලස්සන arrangement එකක් තියලා තියෙනකොට මේ මම ආසම indoor plant එකක්. හරිම lazy වවන්න devil's ivy. මේක වතුර එකක තමයි මම හදලා තියෙන්නේ. ඉතින් ඒකත් මම bathroom එකේ window එක ගාව තිබ්බා. මේක නම් හරිම cute. දැන් shampoos ඔක්කොම අවශ්‍ය බඩු මේ baskets වලට මම arrange කරනවා. ඉතින් කීප සැරයක් එක විදිවලට තියලා බලලා තමයි අන්තිමට ඔයාලට මම පෙන්නන්නම් මම කොහොමද බඩු තිබ්බේ කියලා. ඉතින් එකිනෙකට ගැලපෙන විදියට තියන්නත් ඕන. ඉතින් මම කීප වතාවක් එක විදියට බඩු arrange කරලා room එක ඇතුලේ මම අසම විදියට එනකන් ලස්සනට තියලා room එක හැදුවා. මම hand gel දාන බොටල් එකක් ගත්තා. ඒක හරිම ලස්සනයි. ඒකට refill කරන්න පුළුවන්. ඉතින් මෙහි තියෙනවා මේ hand wash liquid එක වෙනම ගන්න පුළුවන්. ඉතින් refill කරන bottles වලට දැම්මම ඒ බොටල් එක අපිට දිගටම පාවිච්චි කරන්න පුළුවන්. තමන් කැමති සුවඳකින් ingredients වලින් ඔයගලන්ට පුළුවන් hand wash වර්ග එක ඉවර වෙනකොට පාවිච්චි කරන්න. ඒක චුට්ටක් මෙසි වැඩක්. පොඩි කටක් ඒ බෝතල් වල තියෙන. ඒක දාගන්න ටිකක් අමාරුයි. ඉතින් ටැප් එකක් තියෙන තැනක ඉඳලා තමයි කරගන්න ඕන. අත සෝද ගන්නත් පුළුවන් වෙන්න ඕන නිසා.
දැන් නම් කාමරේ අස් කරලා ඉවරයි. ඉතින් මේ විදියට තමයි මම බෙඩ් එක උඩ ටවල්ස් තියලා ඒ චූටි හැම්ප එකක් වගේ බාස්කට් එකක් තියලා ලෑස්ති කරගත්තේ. ඉතින් මේක ඇතුලේ shower cap, towels, එතකොට toothpicks, chocolate, ඒ වගේ පොඩි snacks, ඒ වගේ එක දේවල් එකතු කරලා තියෙන්නේ. මේ ඒ කාමරය ඇතුලේ තියෙන ටෝල් බෝයි එක උඩ මම ගොඩක් සිම්පල් විදියට පොඩි මල් එකක් තියලා ලස්සන ෆොටෝ ෆ්‍රේම් එකක් තියලා කැන්ඩල් එකක් තිබ්බා. ඒගොල්ලන්ට ඕන නම් කැන්ඩල් එක ලයිට් කරගන්න පුළුවන්. මේ කැන්ඩල් එක හරිම සුවඳයි. හරිම සුවඳ කැන්ඩල් එකක් ඒක. එතකොට මෙතන තමයි බාත්රූම් එකේ බෙන්ච් එක. මේ විදිහට තමයි මම ඕගනයිස් කරේ. බොඩි වොෂ්, එතකොට ෂැම්පූ, කන්ඩිෂනර් ඔක්කොම මම එතන තිබ්බා. එතන ෂවර් එක ඇතුලේ ලස්සන ප්ලාන්ට් එකක් වෝටර් වල තමයි ඒක ග්‍රෝ වෙන්නේ. ඉතින් මේ විදිහට තමයි. ඉතින් මමත් මේක දිහා බල දැන් ලස්සනට අවුට්කම් එක ගොඩක් ලස්සනට මට ඕන විදිහට තිබුණා. ඉතින් මම එන්ජොයි කරා ඒ වෙලේ. ඒක දිහා බල කාමරේ ලස්සන දිහා බල. ඉතින් දවල්ට ඉතාමත්ම ඉක්මනින් හදාගන්න පුළුවන් ඩම්ප්ලින්ග්ස් තමයි මම කෑවේ. ඊට පස්සේ මගේ යාළුවාට මම හදපු ලස්සන ඉයරින්ග්ස් දෙකකුත් මම ගිෆ්ට් කරන්න හිතුවා. ඒ වගේ මේ වගේ චූටි බබාටත් පොඩි ගිෆ්ට් එකක් ඇතුළට දාලා ඇඳ උඩින් ගෙනහිල්ලා තිබ්බා. ඉතින් මේ ඉයරින්ග්ස් හදලා තියෙන්නේ රෙසින් වලින් dried flowers දාලා හරිම ලස්සනයි. ඉතින් natural dried flowers වලින් තමයි මම මේ earrings create කරේ. ඔයාලට ඊළඟට දකින්න පුළුවන් මම යාලා වෙනුවෙන් හදපු ඩෙසර්ට් එකක පයිනැපල් පාවිච්චි කරලා හදන ඉතාමත්ම රසවත් ඩෙසර්ට් එකක්. ඔයාලට මේකේ රෙසිපි එක ඕන නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. මම මේක හදන හැටි ඔයාලට වීඩියෝ එකකින් ගේන්නම්. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයාලා එන්ජොයි කරන්න ඇති කියලා. අමතක නොකර මගේ channel එකට subscribe කරන්න. තවත් මේ වගේ ලස්සන වීඩියෝස් බලන්න.